ජස්ටින් ගුරු මොනාදන්නේ ඔයා මේ වෙලාවේ කුසියට වෙලා උයන්නේ. ඔය වැඩේ නවත්තන්න මට දැන් උයන්න තියෙනවා. මැටිල්ඩා ඔන්න වාසනාව පෑදුනා. මේ බේතෙන් අපිට පුළුවන් කිසිම ලඩක් නැතුව ඉන්න. ඇත්තටම ඒක නම් හොඳ අදහසක් වගේ. ඔයා මොකද්ද දැන් කියවන පොත මැටිල්ඩා? ඇත්තටම ඒක හරිම ලස්සන ආදර කතාවක්. හැබැයි ඒකේ ප්‍රධාන චරිතෙට ඉන්නේ ඩ්‍රැකියුලා. ඔයා ඔය ඇත්තද කියන්නේ? ඔයා හිතනවද මං වට බොරු කියනවයි කියලා? ඒක නෙමේ සුප් එකට වටක් අගෙනවද? අනේ බැරි වුණානේ ටෙස්ටින් තාම නිදිනේ. නිදිරන් ගිහලා හැරවන්නකෝ. නැගිටින්න ටෙස්ටින් ඉක්මන් කරලා. හිම වැටෙන කාලේට කවුරුවත් එළියට පහළියට යන්නේ නැහැ. ගේ ඇතුළටම වෙලා ඉන්නේ හීතල නිසා. හැබැයි ඉතින් අපි කවදාවත් එහෙම කරන්නේ නැහැ. බලමු. කම්මැලි වෙන්න එපා. වැඩ ගොඩක් තියෙනවා කරන්න. එන්නකෝ මං ඉන්නවා එළියේ. අනිවාර්යෙන් එන්නම් ගුරු. අයිය අපිට අනිත් අය වගේ ගේ ඇතුළට වෙලා ඉන්න බැරි. මොකද අනේ පොඩි ළමෙක් වගේ නහෙන් අඬන්නේ. මොකද්ද ඔයාට දැන් තියෙන ප්‍රශ්නේ? මට ගොඩක් හීතලේ හිට බෑ. ඔයාට හීතල නැද්දනේ? මම නම් මේ සීතල කාලේට ආසයි. ඒ වුණාට මං ආස රස්නේ තියෙන තැනකට වෙලා ඉන්න. මං යනවා ගේ ඇතුළට. ටෙස්ටිං ගොඩක් ඉන්න කොහොම? මං අලුතෙන්ම හදපු මෙන්න මේ බේතෙන් ටිකක් බොන්නකෝ. ඊට පස්සේ ඔයාට සීතල අඩු වෙයි. මේ මොන දලවද්ද මේ දුන්නේ? ඔයාට ඒක කියන්න බෑ. රහසක්. ඒක උගුරක් ඔකෙන් බීලා බලන්නකෝ. කොහොමද කියන්නේ? මොකක් හරි වෙනසක් තියෙනවද? ඇත්තමයි ගුරු. ඔයා කියපු කතාව සාතික ඇත්ත. ඔයි කොහෙද යන්නේ? මට හීතලයි යන්නේ. අපෝ හීතල. ඒ පාර මෙයා කොහෙටද ගියේ? ටෙස්ටිං. ආ මේ ඉන්නේ. ඇදට විලා හොඳටම ගොරෝගොරෝ බුදි නේද? මැටිල්ඩා ඔයාට කිව්වා නේද වට්ටක් අරගෙන එන්න කියලා? අන්න එයා බලන් ඉන්නවා. අනේ ඇත්තට කොහොම විශ්වාස කරන්නද? කිසි ඇහිල්ල බැලිලක් නැහැ. ආයෙත් සැරයක් හොඳටම නිදි. මේ මොකද්ද මේ? සේරම බීලා. ඔයා ඔහොම නිදාගන්න එපා ටෙස්ටිං. මට ඔයාගේ උදව් ඕනේ. ඉන්නකෝ මම මොනව හරි කරලා ඔයාව නැගිටවන්නම්කෝ. ඈ මේ තක්කාලිස්ම ටිකෙන් මොනව කරන්නද මන්දා? මැටිල්ඩා ඔයා කොහෙද? නේ වැටිලා. මැටිල්ඩා යව පැහැරගෙන ගිහිල්ලා නේද? ඒ කියන්නේ අර බෙහෙත බීලා ටෙස්ටිං රැකියුලා කෙනෙක් වෙලාද? මට ඒක කල්පනාවට ආවෙම නෑනේ. මේක ලේසියෙන් අතාරින්න බෑ. මම හොයාගන්නම්කෝ විසඳුමක්. ඔයා දැක්කද මේ තක්කාලි ජූස් එක නම් මාරයිනේ. මොකද ඔයා කියන්නේ? ඔන්න වැඩේ හරි. ඩ්‍රැකියුලා කෙනෙක්ට විරුද්ධව රොබෝ කෙනෙක් හදන එක ලේසි වැඩක් නෙවෙයි. ටිකක් ඉන්නකෝ මම මේක ඔයාට අඳුන්වලා දෙන්න. ඈ කාට අඳුන්වලා දෙන්නද? ඒකට කමක් නැහැ. මම මේක ලෝකෙට අඳුන්වලා දෙනවා. මේක තමයි මගේ අලුත්ම නිර්මාණය. මේ රොබෝට පුළුවන් ඩ්‍රැකියුලාට විරුද්ධව ක්‍රියා කරන්න. ඇත්ත වශයෙන්ම කියනවා නම් මේ නිර්මාණයට පුළුවන් මනුෂ්‍ය ලෝකෙ වගේම ඩ්‍රැකියුලා ලෝකයක් කැළඹීමටපත් කරන්න. ඩ්‍රැකියුලා ලෝකෙත් මාව ප්‍රසිද්ධ වෙයි. ඈ ජස්ටින් ගුරු මට ගොඩක් තිබයි. ඔය පැත්තට වෙලා ඉන්න. මගේ පැත්තට මෙන්න එපා. අන්නර ඩ්‍රැකියුලාට ගිහිල්ලා පහර දෙනවා. අපෝයි. මොකද්ද මේ ගඳ? සුදුලුණු නේද ජස්ටින් ගුරු? ඔයින් බේරුණ ඇති ටෙස්ටිං. ඔයා තනිකර ඩ්‍රැකියුලෙක් වගේ. ඩ්‍රැකියු ටෙස්ටිං කියන්න වෙන්නේ. ඔයා වැඩේ හොඳට කළා. දැන් ඔය පරීක්ෂා කළේ මං අලුතෙන්ම නිර්මාණය කරපු සුදුලුණු වායු විදින දොර. ඔයා මොන විකාරයක් කියනවද ජස්ටින් ගුරු? තක්කාලිස්ම වලට මට හොඳටම දිවහා ඇදලා තියෙන්නේ. ඩ්‍රැකියුලලා මිනිස්සු මෝහණය කරන්නේ ඇස් අරගෙන හිටියොත්නේ. මං දැන් ඇස් වහගෙන ඉන්නේ. ඉතින් මාව මෝහණය කරන්න හම්බ වෙන්නේ නැහැ. මොකද කියන්නේ ඔයා? ටෙස්ටිං ඔයා කොහෙද ගියේ? අයියෝ සුදුලුණු, ඒක මගේ ඇටක් ගියානේ. අයියෝ ඕක නවත්තන්න. මේ මට ගහන්න එපා. මේ මම. තව ටිකක් මේ ගැන හිතලා බලන්න ඕනේ. ජස්ටින් ගුරු ඔයාට ලියුමක් ඇවිල්ලා. සූති කිටියෝ මොකක්? ටෙස්ටිං කියන හැටියට එයාට උණු කරපු තක්කාලි හොදි දෙනකල් මැටිල්ඩාව නිදහස් කරන්නේ නෑලු. මේ මොකද්ද? රෑ 10ට තක්කාලි හොදිත් අරගෙන හේනට එන්න කියන්නේ මොනේ හේකට? මට හොඳටම විශ්වාසයි ලේ නෙමෙයි තක්කාලි හොදි කියලා තිබුණේ. මට පේන්නේ අර බේතේ සංයුතිය වෙනස් කළා නම් මේ ප්‍රශ්නෙට විසඳුම ලැබෙයි. දැන්නේ මේකට ඕනේ කරන නියම සංයුතිය මට ලැබුණේ. මේ වර්ග දෙක කලින් මිශ්‍ර කරපු විදියට නෙමෙයි කරන්න ඕනේ. මේ දෙක මිශ්‍ර කරන්න ඕනේ වෙන වෙනම.
හොඳයි බලමුකෝ දැන් ඉතින් ඔය ඩ්‍රැකියුලාට මූණ දෙන්න මම බය නැහැ මම කිව්ව නේද මට ගොඩක් දිබහයි කියලා ජස්ටින් ගුරු ඔයාගේ බීප් එකට තමයි ඒ මදිවට මට ඉන්න බෑ සීතලයි හරි මට ඔයා කියන දේ තේරෙනවා ඒකට අපිට පොඩි හුවමාරුවක් කරන්න වෙනවා මැටිල්ඩා ඔයා කලබල වෙන්නේ නැතුව හිමීන් සැරේ මගේ ළඟට එන්න ටෙස්ටිං ඔතනම ඉන්න ඒ කියන්නේ ජස්ටින් ගුරු වමාව පෙරගන්නවද බය වෙන්න එපා හැමදේම නූලට වෙයි ඔහොම ඉන්න හොරගෙට අම්මේ මං ගොඩක් දිවහෙන් හිටියේ හැබැයි දැන් නම් ඔක්කොම හොඳයි වගේ හරිම රසයිනේ අයියෝ මගේ ඇඳුමට වෙච්ච දේ පොඩ්ඩක් බලන්නකෝ හැබැයි මේ තක්කලි සෝස් එක නම් නරක නෑ කොයින පොඩ බලන්න ඔයා කියපු එක හරි දැන් ඉක්මනට ගෙටියම් හරි සීතලයි දිවහයි අර ඔලතන වතුර තියෙන කුස්සිය ගිහින් බොන්නකෝ දිවහයි මට හිතෙන්නේ දිවහද හැදිලා තියෙන්නේ ඔක්කොම දේවල් සාමාන්‍ය කවුදනේ මේ වෙලාවේ බෙල් එක ගහන්නේ මේ කතන්දර විවිධ මිත්‍යා අදහස් මත පදනම් වෙනවා සෑම ශිෂ්ටාචාරයකම මෙවැනි චරිත සහිත කතන්දර බිහි වෙලා තියෙනවා 18 වෙනි සතවර්ෂයේ ආරම්භයත් සමග යුරෝපයේදී තමයි වැම්පය කියන වචනය මුලින්ම භාවිත වුණේ වර්තමානයේ තිබෙන විවිධ ප්‍රබන්ධ කතාවල කියවෙන වැම්පය කියන වචනය එන්නේ ද වැම්පය කියන පොතෙන්. ජෝන් විලියම් ලියපු මේ පොත 1819 දී තමයි ප්‍රකාශයට පත්වෙන්නේ. 1897 දී ලියවුණු ඩ්‍රැකියුලා නවකතාව තමයි ජනප්‍රියම වැම්පය නවකතාව වුණේ. ඇත්තටම ඩ්‍රැකියුලෙක් නෑ හොඳේ.